Xiaomi Redmi Note 13 series එක මේ වෙද්දී China market එකේ release වෙලා තියෙන අපිට බලා ගන්න පුළුවන් වෙනවා. අද මම කතා කරන්න යන්නේ මේ series එකේ powerful smartphone එක වෙන Xiaomi Redmi Note 13 Pro Plus එක ගැන. ඉතින් මෙන්න මේ smartphone එක සම්බන්ධයෙන් කතා කරද්දී මේක release වෙන්නේ China market එකේදී $350කට වගේ. ඒ කියන්නේ ලංකා මුදලින් බැලුවොත් එහෙම රුපියල් 1,15,000ක් වගේ වෙනවා මෙන්න මේ smartphone එක. ඉතින් තාම මේක ලංකාවේ නැති හින්දා අපිට මේක තාමත් ලංකාවේදී මිලදී ගන්න විදිහක් නැහැ. එහෙනම් ගොඩක් සරලව අපි කතා කරලා බලමු මෙන්න මේ Xiaomi Redmi Note 13 Pro Plus එක ගැන. ඉතින් අනිවාර්යයෙන්ම වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. බොඩි එක සහ ඩිසයින් එක පැත්තෙන් මුලින්ම කතා කරලා හිටියොත් එහෙම මේ ෆෝන් එකේ තියෙන ඩිසයින් එක සම්බන්ධයෙන් බලද්දී මෙදා පාරේ ඩිසයින් එක ගොඩක් වෙනස් වෙලා තියෙනවා කලින් පාරවල වලට වැඩිය. ඉතින් ටිකක් යුනික් ඩිසයින් එකක් මෙදා පාරේ මේගොල්ලෝ පාවිච්චි කරලා තියෙනවා කියන්න පුළුවන්. ඉතින් පොඩි OnePlus වගේ ලුක් එකකුත් තියෙනවා මේ ස්මාර්ට්ෆෝන් එක දිහා බලද්දී. ඉතින් කොහොම නමුත් මෙදා පාරේ මේගොල්ලෝ ටිකක් ඩිසයින් එක වෙනස් කරලා තියෙන එක ඇත්තටම හොඳයි. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන ප්‍රොටෙක්ෂන් සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ ඩිස්ප්ලේ එක මේගොල්ලෝ Corning Gorilla Glass Victus වලින් ආරක්ෂා කරලා තියෙනවා. ඒ වගේම තමයි ඇලුමිනියම් ෆ්‍රේම් එකකුත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි IP68 water and dust resistant certificate එකත් හම්බෙලා තියෙනවා. ඉතින් ඒ හින්දා මේ ස්මාර්ට්ෆෝන් එක වතුරට වැටුණත් කිසිම ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ ෆෝන් එක මිලදී ගනිද්දී අපිට කලර්ස් කිහිපයකින් මිලදී ගන්න පුළුවන් වෙනවා. ඒ තමයි black, white, violet, green කියන මෙන්න මේ කලර්ස් හතරෙන්ම අපිට මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එක මිලදී ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන ඩිස්ප්ලේ එක පැත්ත බලද්දී මෙදාපාර මේ ස්මාර්ට්ෆෝන් එකේ ඩිස්ප්ලේ එකට මේගොල්ලෝ දීලා තියෙන්නේ අඟල් 6.7ක OLED පැනල් එකක්. ඉතින් මේ පැනල් එකේ නැත්නම් මේ ඩිස්ප්ලේ එක අපිට 120Hz refresh rate එකක් බලා ගන්න පුළුවන්. ඒ වගේම HDR10+ බලා ගන්නත් පුළුවන් වෙනවා. ඒ වගේම 1500ක peak brightness nits level එකකුත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙදාපාර මේගොල්ලෝ ඩිස්ප්ලේ එක පැත්ත ගැන ගොඩක් හිතලා තියෙනවා. මොකද කිව්වොත් මේකේ resolution එකත් ගොඩක්ම වැඩි කියන්න පුළුවන්. මොකද 2812ට 1220 කියන ගොඩක්ම ලොකු resolution එකක් දීලා තියෙනවා. ඉතින් ඒ වගේම තව දෙයක් තියෙනවා. ඒ තමයි ටිකක් curve display එකක් තමයි මේ smartphone එකේ තියෙන්නේ. ඉතින් මේ smartphone එක use කරද්දී ගොඩක්ම හොඳ colors, ඒ වගේම ගොඩක්ම හොඳ brightness level එකක් වගේ දේවලුත් අපිට experience කිරීමේ හැකියාව තියෙනවා. ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ තියෙන platform එක සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ Android 13 අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි MIUI 14 version එකත් මෙන්න මේ ස්මාර්ට්ෆෝන් එකේදී අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඒ වගේම තමයි මේ ෆෝන් එකේ තියෙන chipset එක වෙන්නේ Mediatek Dimensity 7200 Ultra කියන 4nm chipset එක. ඉතින් ඒ වගේ මතක් කරගන්න ඕනේ මෙන්න මේ chipset එක 5G chipset එකක්. ඉතින් ඒ හින්දා අපිට මේ ස්මාර්ට්ෆෝන් එකේදී 5G network එක experience කිරීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ තියෙන RAM එක සම්බන්ධයෙන් කතා කරද්දී අපිට මේකේ version කිහිපයක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතෙන්දී 12GB RAM එකක් එක්ක 256GB storage එක බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි 12GB RAM එකක් එක්ක 512GB storage එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. ඒත් එක්කම 16GB RAM එකක් එක්ක 512GB storage එකකුත් අපිට බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙන්න මේ Redmi Note 13 Pro Plus එකේ තියෙන කැමරා එක සම්බන්ධයෙන් කතා කරද්දී මේක අපිට මෙගාපික්සල් 200ක ට්‍රිපල් කැමරා setup එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතෙන්දී මෙගාපික්සල් 200ක මේන් කැමරා එකක්, ඒ වගේම මෙගාපික්සල් 8ක අල්ට්‍රා වයිඩ් කැමරා එකක්, ඒ වගේම මෙගාපික්සල් 2ක මැක්‍රෝ ලෙන්ස් එකකුත් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ ස්මාර්ට්ෆෝන් එකේ OS වගේම ගොඩක් ෆීචර්ස් අපිට බලා ගන්න පුළුවන් වෙනවා කැමරා එකේ. ඉතින් මේ ෆෝන් එකේ අපිට 4K වීඩියෝ එකක් 30 fps දක්වා රෙකෝඩ් කිරීමේ හැකියාව ලබා දීලා තියෙනවා. ඒ වගේම තමයි මේකේ තියෙන selfie කැමරා එක පැත්ත බලද්දී මේකේ තියෙන මෙගාපික්සල් 16ක කැමරා එකක්. ඉතින් මේ කැමරා එකෙන් අපිට 1080p 30 fps දක්වා වීඩියෝස් රෙකෝඩ් කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඒ වගේම මේ ස්මාර්ට්ෆෝන් එකේ සවුන්ඩ්ස් ගැන කතා කරද්දී අපිට ස්පීකර්ස් දෙකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒ වගේම තමයි 3.5mm audio port එක මේ ස්මාර්ට්ෆෝන් එකට හම්බෙන්නේ නැහැ. ඉතින් එතකොට අපිට Bluetooth වලින් තමයි wireless විදියට earphone එක මේ ස්මාර්ට්ෆෝන් එකට කනෙක්ට් කරන්න සිද්ධ වෙන්නේ. ඒ වගේම තමයි මෙදාපාර මේ ස්මාර්ට්ෆෝන් එකේ ගොඩක් ලොකු වෙනසක් වෙලා තියෙනවා security එක පැත්තෙන් කතා කරද්දී. මොකද කිව්වොත් එහෙනම් මෙදාපාර fingerprint එක මේගොල්ලෝ under display විදියට දීලා තියෙනවා. ඉතින් කලින් සැරේ ආවේ side mounted විදියට. ඉතින් මෙදාපාර fingerprint එක පැත්තෙන් ලොකු අප්ඩේට් වීමක් වෙලා තියෙනවා. බැටරි එක සම්බන්ධයෙන් කතා කරද්දී මේකේ තියෙන මිලිඇම්පියර් 5000ක බැටරි එකක්. ඉතින් මේ බැටරි charge කරගන්න ගොඩක්ම හොඳ charging speed එකක් දීලා තියෙනවා. ඒ තමයි watt 120ක fast charging speed එකක් මේගොල්ලෝ ලබා දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ speed එකෙන් මේ smartphone එක විනාඩි 20කදී අපිට full charge කිරීමේ හැකියාව තියෙනවා. charging speed එක අතින් බැලුවොත් එහෙම ගොඩක් ඉම්ප්‍රූව් වෙලා තියෙනවා කියන්න පුළුවන්. සාමාන්‍යයෙන් පැය භාගයකටත් වඩා අඩු කාලයකදී, ඒ කියන්නේ විනාඩි 20ක් වගේ කාලයකදී අපිට මෙන්න මේ ෆෝන් එක full charge කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් ඇත්තටම මේක නම් ගොඩක්ම ඉන්ටරෙස්ටිං කියන්න පුළුවන්. ඒ වගේම ගොඩක්ම යූසර්ෆුල් කියන්නත් පුළුවන්. ඉතින් ඕවරෝල් කතා කරද්දී මේ ස්මාර්ට්ෆෝන් එක එක පැත්තකටවත් වැඩිපුර ෆෝකස් කරලා නැහැ. ඒ කියන්නේ හැමදේම
ගානට බැලන්ස් එකේ තියෙන්නේ. මුකුත් අඩු කළත් නැහැ, ඕනවට වඩා වැඩි කළත් නැහැ. ඉතින් ඒ හින්දා ඇත්තටම මම හිතනවා මෙදාපාර මේ ස්මාර්ට්ෆෝන් එක මේගොල්ලෝ ගොඩක්ම හොඳට මැනුෆැක්චර් කරලා එළියට දාලා තියෙනවා කියලා. ඉතින් Redmi Note 13 Pro Plus එක ගැන ඔයාලට තියෙන අදහස මොකද්ද? අනිවාර්යයෙන්ම පල්ලෙන් කමෙන්ට් එකක් දාලා කියන මතක් කරන්න එපා. ඉතින් ඒ වගේ මතක් කරන්න ඕනේ සාමාන්‍ය ස්මාර්ට්ෆෝන් සම්බන්ධයෙන් ඉන්ට්‍රස්ටිං වගේ අලුකුත් තියෙනවා නම් එහෙම යටත් දැනගන්න මේ වීඩියෝ එක අනිවාර්යයෙන්ම ෂෙයා කරන්න. ඉතින් ඒ වගේම අපේ channel එකේ වීඩියෝ බලන්නේ පළවෙනි පාර්ට් නම් එහෙම අපේ channel එක කතා කරන්නේ මේ වගේ ස්මාර්ට්ෆෝන් වලට සම්බන්ධ වෙච්ච වීඩියෝස්. ඉතින් channel එකට ගියොත් එහෙම ඔයාලට මේ වගේ වීඩියෝස් ගොඩක් බෙලීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ විදිහට අලුතෙන් රිලීස් වෙන ස්මාර්ට්ෆෝන් ගැන, ඒ වගේම Apple ස්මාර්ට්ෆෝන් ගැන, Android ස්මාර්ට්ෆෝන්ස් ගැන, ඒ වගේම ලංකාවේ මේ විදිහට අපිට මිලදී ගන්න පුළුවන් ෆෝන් ගැන, ඉතින් මේ හැම ස්මාර්ට්ෆෝන් එක සම්බන්ධවම වීඩියෝස් වලට අපේ channel එක හරහා නැරඹීමේ හැකියාව තියෙනවා. ඉතින් ඔයා සාමාන්‍යයෙන් ස්මාර්ට්ෆෝන් සම්බන්ධයෙන් ඉන්ට්‍රස්ටිං කෙනෙක් නම් එහෙම අපේ channel එකෙන් ගෙන වීඩියෝස් වලට ගොඩක් අදගත්තේ. ඉතින් channel එක වැදගත් කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම channel එක subscribe කරලා තියාගන්න. ඉතින් එහෙනම් අපි මේ වගේ තවත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. එතකන් ඔයාලට සුබම සුබ දවසක්.